සුබ දවසක්. ඔන්න අද ගෙනාවා සුපිරිම සුපිරි අයිටම් එකක්, බ්‍රෂ්ලස් මොඩල් එකක්, Ford license official license product එකක්, S12P Baja 1000 සුපිරිම එකක්. මේ වගේම මොඩල් එක ඔයගොල්ලෝ දැකලා ඇති, මම ගිය වීඩියෝ එකේ පෙන්නුවා S12Y Wrangler එක. මේක ඒකෙම Baja 1000 Ford license model එක. සුපිරිම ෆන්ක්ෂන්ස් තියෙනවා. 20 kg saver එකක් එනවා, බ්‍රෂ්ලස් පවර් එන්නේ 3000 kV motor, brushless motor එක එනවා. weight එක නම් කිලෝ දෙකට වැඩිය තියෙනවා weight එක. අතින් අතට බැලුවම තේරෙයි. සොක්ස් එක ඔයිල් සොක්ස්. මේ සස්පෙන්ස් ටික බලාගන්න කොහොමද කියලා. මේ ලයිට් ෆන්ක්ෂන්ස් ටික බලාගන්න මේකේ. කොහොමද ලයිට් සෙට් එක? ලයිට් සෙට් එක නම් ඇත්තටම සුපිරි. මම මේකේ වීඩියෝ එක දැන් ප්ලේ කරලා පෙන්නන්නම් කොහොමද කියලා. වීඩියෝ එක බලන්න. මේක බ්‍රෂ්ලස් මොඩල් එකක්. ඔයාලට හයි ස්පීඩ් මෝඩ් යන්නත් පුළුවන්, ස්ලෝ මෝඩ් යන්නත් පුළුවන්. අතේ ගානට ස්පීඩ් එක බැලන්ස් ඇඩ්ජස්ට් කරගන්නත් පුළුවන්. ෆුල් ප්‍රොෆෙෂනල් කිව්වොත් එහෙම තමයි. අතේ ගාන ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්, මෙතනින් දාන්නත් පුළුවන්. ඔයාලට මේක ක්‍රූස් කන්ට්‍රෝල් මෝඩ් එකට දාගන්නත් පුළුවන්. මම දැන් මේක ඔක්කොම විදිහේ ප්ලේ කරලා පෙන්නන්නම්. මම දැන් ප්ලේ කරලා පෙන්නන්නේ ඉමින් ගන්නම්. මම දැන් අතේ ගානට ප්‍රෙස් කරලා තියෙන්නේ කාර් එක. මම මෙච්චරයි ප්‍රෙස් කරලා තියෙන්නේ කාර් එක. මම නගිනවා. දැන් මම මේ මත ඇරියා. මේ බලන්න බිමට යන්න කාර් එක. එහෙම එල්ල දැන් ලොක් වෙලා තියෙන ටයර් එක දැන් එහෙම. මේ පිටිපස්සේ මොකුත් යන්නේ නෑ. දැන් මම එහෙම ගන්න ඉස්සරහට. ඉමින් ප්ලේ කරන්න පුළුවන් මේ. හරි ඉමින් ගන්නෙ මම දැන් මේක. කොහොමද බාණ්ඩේ? ඊට වඩා නම් යන්න බෑ. මම මම තියාගත්තා. දැන් මේක මම හයි ස්පීඩ් මෝඩ් එකක් දාලා පෙන්නන්න ඔයගොල්ලන්ට කොහොමද කියලා. දැන් හයි ස්පීඩ් මෝඩ් එක මට දැන් මෙතන ප්ලේ කරන්න බෑ. දැන් මම මේක මෙතනින් නිකන් පෙන්නන්න හයි ස්පීඩ් මෝඩ් අතේ දාලා. දැන් අතේ ගානට ප්‍රෙස් කරන්නේ මම දැන් අතේ ගානට. එන්න. මේක මම ක්‍රූස් කන්ට්‍රෝල් දාලා ප්ලේ කරලා පෙන්නන්න ඔයගොල්ලන්ට. දැන් මම ක්‍රූස් කන්ට්‍රෝල් මෝඩ් දාලා තින්නේ. මේ තියෙන රිමෝට් එක. දැන් මොකුත් කරේ නෑ, එහෙම තමයි තියෙන්නේ. අපි ස්ටියරින් එකට විතර පොඩි බැලන්ස් එකක් දෙමු. ස්ටියරින්. මම දැන් ස්ටියරින් විතර හැන්ඩල් කරන්නේ මෙතනින්. ඒක අර මෙතනින් වැටෙන්නේ නැතුව වෙන මම ස්ටියරින් එක හැන්ඩල් කරන්නේ. ප්‍රෙස් කරලා නෑ, මේක දැන් ක්‍රූස් කන්ට්‍රෝල් එකත් ඔයගොල්ලන්ට ඕන විදිහට ස්පීඩ් එක අඩු වැඩි කරගන්න පුළුවන්. මම දැන් මෙතන පොඩ්ඩක් ස්පීඩ් එක වැඩි කරාම මේ ස්පීඩ් එක වැඩි වුණා දැන් ක්‍රූස් කන්ට්‍රෝල් එකේ. අන්න ආයෙම ස්පීඩ් එක පොඩ්ඩක් අඩු කරා. ක්‍රූස් කන්ට්‍රෝල් ඔෆ් කරා. මේ තියෙන ඇතුළට මේකේ බොඩි එන්නේ මැග්නට් බොඩි එකක්. මේ ලයිට් එක පොඩ්ඩක් ඔෆ් කරලා ඉමු අපි. මේ තියෙන මේකේ තියෙන බොඩි එක මැග්නට් බොඩි එකක්. ක්ලිප්ස් ගලවන්න ඕනේ නෑ. මේ ප්‍රෙස් මෙතනින් ගලවන්න තමයි තියෙන්නේ. මේ තියෙන මැග්නට් එක. මැග්නට් එක තමයි සෙට් වෙන්නේ. දැන් මේ වහලා පෙන්නන්න. මැග්නට් නිකන් ගැලවෙන්නෙත් නෑ. ඔයගොල්ලෝ බලයි මම බොඩි කවර් එක ගැලවෙයිද කියලා ක්ලිප් නැතුව. බොඩි කවර් එක ගැලවෙන්නේ නෑ. එච්චර මැග්නට් කවර් එකක් තියෙනවා. මෙතනින් ගලවන්න තමයි තියෙන්නේ බොඩි කවර් එක. මේ තියෙන බ්‍රෂ්ලස් මෝටර් එක. මේක බ්‍රෂ්ලස් ESC එක. මෙතන තමයි ESC receiver එක එන්නේ. වෝටර්ප්‍රූෆ් බොක්ස් කවර් එකක් යනවා මේකට. මෙතන ESC එකට. මෙතන බැටරි එක එනවා. 2000 mAh battery එකක් එනවා. මේ තියෙන මේ ඔක්කොම මෙටල් බීම් තමයි එන්නේ. චැසි එකේ මෙටල් බීම්ස් එන්නේ. මෙතනත් කෑලි මෙටල් තමයි එන්නේ. ඩ්‍රයි ෂාෆ්ට් මෙටල් එන්නේ. මෙතන ෆුල් ඇතුලේ ඩිෆරන්ෂල් වීල් කම්ප්ලීට් ඔක්කොම මෙටල්. කොහොම මෙටල් එන්නේ. හොඳ මෙටල් වලින් මේක ඇතුලෙන් ගාලා තියෙන්නේ. සොක්ස් එකත් ඔයිල් සොක්ස් මං කිව්වා වගේ. සොක්ස් එකත් ඔයිල් සොක්ස්. එහෙනම් මම ටයර්ස් එහෙම තියලා ප්ලේ කරලත් පෙන්නන්න මේකේ සොක්ස් කොහොමද වෙන්නේ කියලා බලන්න. සස්පෙන්ෂන් ඔක්කොම කොහොමද වෙන්නේ කියලා බලන්න. මෙතන බලන්න. සස්පෙන්ෂන්ස් කොහොමද වෙලා තියෙන්නේ කියලා. මොන සස්පෙන්ෂන් එකක් තියෙනවා. මේක දැන් ඔයාලට මම ප්ලේ කරලා පෙන්නන්න. ටයර්ස් එහෙම තියලා ප්ලේ කරලා පෙන්නන්න කොහොමද සස්පෙන්ෂන් වෙලා එහෙම යන්නේ කියලා බලාගන්න. මම ටයර්ස් ඔක්කොම තියලා තියෙන මෙතන ප්ලේ කරලා පෙන්නන්නම් දැන් මම. එහෙම යනවා. හිමින්ම තමයි ගන්නෙ මම. මෙතන හයි ස්පීඩ් ගන්න අමාරුයි.. දැක්කද කොහමද දැන් බලන්න ගැප් එක බලන්න. ටයර් කොච්චරක් ඉස්සිලා තියෙනවද කියලා බලන්න. මෙතනින් බලන්න. දැන් මෙතනින් බලන්න කොහොමද ඉස්සිලා තියෙන්නේ කියලා. දැන් බලන්න කොහොමද ඉස්සෙන්නේ කියලා. කොහොමද? එච්චරයි ගන්න පුළුවන් එතනින්. මේකේ ප්‍රයිස් එක ගොඩාක් කට්ටිය අහන දෙයක් ප්‍රයිස් එක ගොඩාක් කට්ටිය වීඩියෝස් මුළුමනින් බලන්නේ නැතුවම ප්‍රයිස් එක අහනවා. මේ අපේ වීඩියෝස් අනිවාර්යයෙන් බලන්න මුළුමනින්ම බලන්න මම වීඩියෝ එකේ ප්‍රයිස් එක අනිවාර්යෙන් කියනවා. මේකේ ප්‍රයිස් එක 84500යි. 84500යි. මේක ඔයගොල්ලන්ට ගෙවීමේ ක්‍රමයටත් ගන්න පුළුවන්. ගොඩක් කට්ටිය ගෙවීමේ ක්‍රමයට අහනවා. කොකෝ පේ, මින්ට් පේ, ක්‍රෙඩිට් කාඩ්ස් වලටත් ඔයගොල්ලන්ට ඉන්ස්ටෝල්මන්ට් ගන්න පුළුවන්. තව අපේ නම්බර් එකට කෝල් එකක් දෙන්න 076 800 5428 075 684 1152 දෙකම WhatsApp තියෙනවා. ඔයගොල්ලන්ට කෝල් කරන්නත් පුළුවන්. WhatsApp එක හරි මැසේජ් දාලා ඩීටේල්ස් දාගන්න පුළුවන්. මේ විතර නෙමෙයි තව ගොඩාක් මොඩල්ස් තියෙනවා. ඒ ඔක්කොම අපේ වෙබ්සයිට් වල අප්ඩේට් කරලා තින්නේ. අපේ වෙබ්සයිට් එකට යන්න horizonrc.lk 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 අපේ වෙබ්සයිට් එකට යන්න Google මගින් සර්ච් කරලා යන්න ගොඩාක් මොඩල්ස් තියෙනවා, වරයිටිස් තියෙනවා. බලා ගන්න පුළුවන්. තව දෙයක් ඔක්කොලාට දෙවන ප්‍රශ්නයක් තමයි ස්පෙයාර් පාර්ට්ස්. අපි වෙල MJX RC ඔය කට්ටිය දන්නවා MJX RC කිව්වම Horizon තමයි MJX RC authorized dealer අපි. ඒ නිසා මේගොල්ලන්ට ඔයාලට මේකට ස්පෙයාර් පාර්ට්ස් වලට බය වෙන්න අවශ්‍යතාවක් නෑ. ස්පෙයාර් පාර්ට්ස් වලට වගකීමක් තියෙනවා. පොඩි එනේ ඉඳලා ඔක්කොම ස්පෙයාර් පාර්ට්ස් අපි ගාව තියෙනවා. ඔයගොල්ලෝ මේක දැන් ගන්නම ඕනේ නෑ. දැන් ඔයාලට දැන් ගොඩක් කට්ටිය ඔබි වලට ඉන්න කට්ටියත් ඉන්නවා, ඔබි වලට අලුතින් එන කට්ටියත් ඉන්නවා. දැන් ගොඩක් කට්ටිය ආයි මේ වෙයි මේ මෙච්චර ප්‍රයිස් ඇයි මේවා මේව ගණන්. අපි ගාව ඔබි ග්‍රේඩ් කාර්ස් 15500 ඉඳලා තියෙනවා. 15500 ඉඳලා තියෙනවා. අර 15500 ඉඳලා තියෙන කාර් එකට පවා ස්පෙයාර් පාර්ට්ස් තියෙනවා. එතන පටන් ඔක්කොම කාර්ස් වලට අපි ගාව ස්පෙයාර් පාර්ට්ස් තියෙනවා. අප්ග්‍රේඩ් පාර්ට්ස් උත් තියෙනවා. මේ වලට ඔයගොල්ලන්ට අප්ග්‍රේඩ් පාර්ට්ස් අප්ග්‍රේඩ් කරන්න පුළුවන්, රෙපෙයාර් කරගන්න පුළුවන්. ඔක්කොම ස්පෙයාර් පාර්ට්ස් අපි ගාව තියෙනවා. අපේ ෂොප් එකට විසිට් එකක් දෙන්න ඔයගොල්ලන්ට අයිඩියා එකක් ගන්න. ගන්නම අවශ්‍යතාවක් නෑ. මේවා පැදලා බලන්න. දැන් මම පැද්දා වගේ ඔයගොල්ලත් මෙතනට ඇවිල්ලා පැදලා බලන්න. අයිඩියා එකක් ගන්න කොහොමද කියලා. ඔයාලට බලා ගන්න කම්පෙයාර් කරගන්න පුළුවන්. එයි මේ මෙච්චර ගණන් මේ වල තියෙන ස්පෙසිෆිකේෂන් මොනවද? ඔබි ග්‍රේඩ් කාර්ස් කිව්වම මොනවද කියලා ඔයගොල්ලන්ට තේරෙයි. තව ගොඩක් මොඩල්ස් එන්න තියෙනවා. තව ගොඩක් මොඩල්ස් රිවිව් දාන්න. ගොඩක් මොඩල්ස් තියෙනවා මට දැන් අන්බොක්ස් කරලා රිවිව් දාන්න ඕනේ. වෙලාව මදි. මම පොඩ පොඩ දාන්නම්. කට්ටිය ටච් එකේ ඉන්න. අපි Facebook, YouTube, TikTok, Instagram ඔක්කොම සෝෂල් මීඩියා වල ඉන්නවා. මම මේ වීඩියෝ එක මෙතන ඉවර කරන්න. කට්ටියට සුබ දවසක්. ජය වේවා..